අයිබෝන් කට්ටියනම ඉති ඔයාලා අදත් එක දලන්නේ අවියට එකෙන් එන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක මං හිතනවා මේ වීඩියෝ බලනවාන හැමෝම Lightroom පාවිච්චි කරන අය වෙන්නේ නැති කියලා. අපි අද කතා කරන්න යන්නේ Lightroom වලට අපි දාන ෆොටෝ එකක් ලස්සනට එඩිට් කරගන්න ෆ්‍රී ටෙම්ප්ලේට් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට පුළුවන් iPhone තියෙන කට්ටියට App Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. Android තියෙන අයට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලා යන්න ඕනේ ඔයාලගේ Lightroom app එකට. ගියාම ඔයාලා මෙන්න මෙතන තමයි ඉන්නේ. ඉතින් තව දෙයක් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ account එකක්, ඒ කියන්නේ Adobe account එකකින් log වෙලා ඉන්නවා නම් වඩාත් හොඳයි. ඉතින් ඔයාලා මේ interface එකට ආවම ඔයාලට පෙන්වන්න ඇති මේ යට මුල්ලට වෙන වගේ discover කියලා බෝලයක් වගේ එක option එකක් තියෙනවා. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ discover කියන එක ටච් කරන්න. ඉතින් එතනදී ඔයාලට තව උඩින් පෙන්නනවා කැටගරි වගේක් abstract, animals, architecture, black and white, close up වගේ එකක්. ඉතින් ඔයාලා මෙතන ඕල් දාගෙන ඔයාලට අවශ්‍ය වෙයි කියලා හිතෙන preset ටිකක් අරගන්න. අපි මෙතනින් බලමු. මෙන්න මේ preset එක. ඉතින් මෙතනදී මේක ඔයා ඇඩ් කරගන්නේ ඔයාලට පේනවාද මේ මැද හරියේ නිකන් ඊතලයක් වගේ පල්ලෙහාට බටන් එකක් තියෙනවා. මෙන්න මේ මැද එක ටච් කරන එතනින් මෙන්න මේක මෙන්න මේ විදිහට අපේ discover කියන එකට ඇඩ් වුණා. හරි. තව එකක් අපි වගේ බලමු. මෙන්න මේක. ඉතින් මේ විදිහට මේකත් මම discover එකට ඇඩ් කරගන්නවා. ඉතින් දැන් ඔයාලා කරන් තියෙන ඔයාලට එඩිට් කරන්න ඕනි ෆොටෝ එක. ෆොටෝ එකට යන්න. අපි බලමු මේ ෆොටෝ එක. මෙතනින් ඔයාලට දැන් ඔයා ගත්තේ preset මේ ෆොටෝ එකට ඇඩ් කරන්න නම් ඔයාලට පෙන්වන්න ඇති මේ යට තියෙනවා හතරවෙනියට presets කියලා option එක. ඉතින් මෙතන මේ තියෙන්නේ මම අරන් තියෙන preset ටික. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකට ගැලපෙන preset දදා ඔයාලට set වෙන එක අරගන්න. අපි මේක දාමු. ඉතින් මම කලින් ෆොටෝ එක මේක තිබුණේ ඔරිජිනල් එක. ප්‍රීසෙට් එක දැම්මම මෙන්න මේ විදිහට තමයි මෙතන හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ උඩි තියෙනවා ඊතලයක් උඩර වගේ එකක්. අන්න මේකද ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඔප්ෂන් ගොඩක් එනවා මේ විදිහට. මෙතනදී ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ඔයාලගේ ගැලරියට සේව් කරගන්න මේ export to camera roll කියන එකෙන්. ඉතින් ඒ වගේම මෙතන පුළුවන් export as කියන එකට ගිහිල්ලා ඔයාලට මෙතන watermark එකක් වගේ දෙනවා නම් දැන් මෙතන මගේ නම තියෙන්නේ. ඉතින් ඒක මම මේ විදිහට ඇඩ් කරලා මෙතන හරි එක දීලා අන්න ඒක රෙන්ඩර් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක සේව් කරගන්න ඔයාලගේ ගැලරියට. ඉතින් ඒකට ගන්න තියෙන මෙන්න මෙතන එහෙම export to camera roll කියන option එක දෙන්න. ඉතින් මේ ෆොටෝ එක දැන් ඔයාලගේ ගැලරියට සේව් වුණා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ ෆොටෝස් ලස්සනට එඩිට් කරගන්න ෆ්‍රී ටෙම්ප්ලේට් ඇඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා මොකක් හරි දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් මේකට ලයික් කරන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලට මේ වීඩියෝ එකේ මොකක් හරි තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. එහෙනම් මේ වගේම තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉස්සරහදී හමු වෙමු.